අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර YouTube channel එකේ මේ Python programming lesson series එකේ 25 වෙනි වීඩියෝ එක. ඉතින් අද කතා කරන්නේ අවසාන data type එක වෙන dictionary කියන data type එක ගැන. හොඳයි. ඉතින් අපි කතා කරමු මොකක්ද මේ dictionary කියන type එක. සාමාන්‍යයෙන් මොකක්ද වෙන්නේ කියන ගැන අද අපි කතා කරමු. මුලින්ම බලමු මොකක්ද මේ dictionary එකක් කියන්නේ කියලා. සරලම කියනවා නම් මේ ඩික්ෂනරි එකත් අර කලින් කතා කරපු ලිස්ට් ටබල් වගේ data type වලට පොඩි සමානකමක් දක්වනවා පොඩි. ඉතින් මේ ඩික්ෂනරි කියන type එක ගොඩක් භාවිතා වෙන ඒ වගේම ගොඩක් powerful data type එකක්. අපි ලිස්ට් වලට පස්සේ වැඩිපුරම පාවිච්චි කරන්නේ මේ ඩික්ෂනරි කියන type එක. ඉතින් අනිත් ඒවාත් පාවිච්චි කරනවා. ඉතින් ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන මේ ලිස්ට් සහ ඩික්ෂනරි කියන ටයිප් එක. මේ ඩික්ෂනරි වල තියෙන වෙනසක් තමයි ඔයගොල්ලෝ කලින් data structures වල දකින්න නැති data type වල දකින්න නැති කියන්නේ list, tuple, sets වල දකින්න නැති මෙන්න මේවයි values අපි දාන්නේ single element විදිහට. ඒ කියන්නේ element by element. එකින් එක තමයි element දාන්නේ. හැබැයි මේ ඩික්ෂනරි වල එහෙම නැහැ. ඩික්ෂනරි වල values දාන්නේ key එකක් සහ value එකක් විතරයි. key and value විතර තමයි අපි මේකේ data අපි දාන්නේ. ඒ කියන්නේ මේක pair එකක් විදිහට තමයි යන්නේ යුගල විදිහට. කලින් කතා කරපු list, tuple, set වගේ data type වල values දාන්න single විදිහට. කියන්නේ values by value by කියන්නේ element by element. හැබැයි ඩික්ෂනරි වල දාන්නේ pair එකක් විදියට. pair by pair. කියන්නේ key value අන්න ඒ තමයි මේකේ values assign වෙන්නේ. තවත් තියෙන වෙනස්කමක් තමයි හොඳට මතක තියාගන්න. දැන් ඔයගොල්ලෝ දකින්න ඇතිනේ list වල අපි තිබ්බා indexing කියලා කතන්දරයක්. කියන්නේ ඉන්ඩෙක්ස් වලින් තමයි අපි තියෙන values අරගන්නේ. හැබැයි මේ ඩික්ෂනරි වල එහෙම දෙයක් නැහැ. එහෙම ඉන්ඩෙක්සින් කියලා කතන්දරයක් නැහැ මේකේ. අපිට මොකක් හරි data එකක් ගන්න ඕන නම් මෙන්න මේ ඩික්ෂනරි මොකක් හරි value එකක් ගන්න ඕන නම් අන්නේ value එකට අදාළ key එකකින් තමයි අපි ඒක දින data assign කරන්නේ. අපි බලමුකෝ මොකද්ද මේ කියන්නේ කියලා. මේක පොඩ්ඩක් clean කරගන්නම්. හරි. අපි මුලින්ම කතා කරමු කොහොමද මේ ඩික්ෂනරි එකක් ඩිෆයින් කරන්නේ කියලා. ඉතින් ඩික්ෂනරි එක ඩිෆයින් කරන්න මම මුලින් වේරියබල් එකක් හදාගන්නම් A කියලා. මෙතනත් අපි ඩික්ෂනරි එකක් හදන්න නම් අපි පාවිච්චි කරන මේ වගේ සංගල වරහන් curly bracket. ඊට පස්සේ මම ඔයාලට කිව්වා මෙතන අපි key එකක් සහ value එකක් තියෙයි කියලා. ඉතින් මේ key එක සහ value එක අපි දෙන්නේ මෙන්න මේ විදිහට. මුලින්ම key එක දෙන්න ඕනේ. key එක විදිහට මම උදාහරණයක් දෙනවා. මෙතන A කියලා දෙන්නම්. මේක දෙන්න ඕනේ double quotation හෝ single quotation විදිහට. ඊට පස්සේ දෙන්න ඕනේ අපි මේකට දාලා value එක. මේ key එකට දාලා value එක අපි දෙන්න. දැන් මෙතන 55ක් වගේ දෙන්න. මෙහෙම දීලා බැලුවට පස්සේ මෙතන error එකක් පෙන්නනවා. මෙයා කියනවා expression expected කියලා. ඒ කියන්නේ මෙතන පුංචි වැරද්දක් තියෙනවා. අන්නේ වැරද්ද තමයි මෙන්න මේ key එක සහ value එක වෙන් කරන්න මොකක් හරි දෙයක් අපි දෙන්න ඕනේ. මෙන්න මේ key එක සහ value එක එකිනෙකකින් වෙන් කරන්න අපි මෙන්න මේ විදිහට colon එකක් දෙනවා. semicolon එකවත් එහෙම නැත්නම් සමාන ලකුණවත් නෙවෙයි දෙන්න ඕනේ colon එක. හරි. ඊට පස්සේ අපි මේ තනි එලිමන්ට් එකක් හදලා ඉවරයි. මේ තියෙන key එක මේ තියෙන value එක. ඉතින් අපිට පුළුවන් තවත් මෙතන values දාන්න මේ විදිහට මේ වගේ තවත් element දාන්න. මෙතන තවත් key එකක් හදාගෙන මට පුළුවන් 55 මෙතන දෙනවා නෝම කියලා. ඊට පස්සේ තවත් එකක් මම හදාගන්නම් C කියලා. මේකට දෙන්නම් මං 70ක් කියලා. ඉතින් අපි ඩික්ෂනරි එක හදලා ඉවරයි. මේ විදිහට තමයි අපි සරලම ඩික්ෂනරි එකක් නිර්මාණය කරගන්නේ. අපි මේක type එක බැලුවොත් print type A කියලා දුන්නොත් අපිට මෙතන බලා ගන්න පුළුවන් class එක DICT කියලා තමයි එන්නේ. කියන්නේ DICT කියන්නේ dictionary කියන එක.
හරි. ඉතින් මුලින්ම අපි දැනගන්න ඕනේ මේ ඩික්ෂනරි වල values අපි ලබා ගන්නේ කොහොමද? values අපි අරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් values අරගන්න තියෙන්නේ අපි මම ඉස්සෙල්ලා කිව්වා අපිට මේකේ මේ ඩික්ෂනරි වල මොකක් හරි value එකක් අපි අරගන්න ඕන. මොකක් හරි data එකක් අරගන්න ඕන නම් අන්නේ අදාළ value අපිට ඒ ලබා ගන්න ඕන value එකට අදාළ key එකෙන් තමයි අපි ඒ දේ ඉල්ලන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මට දැන් ඕනේ මෙන්න මේ b කියන key එකට දාලා value එක. එහෙනම් තමයි මේ 90 කියන value එක print කරගන්න. ඉතින් මට පුළුවන් මෙතන මුලින්ම a කියලා දෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ dictionary එක assign කරලා තියෙන variable එක නම. ඊට පස්සේ සංගල වරහන් දෙන්න ඕනේ. සංගල වරහන් දීලා ඒ අදාළ key එකේ නම දෙන්න ඕනේ. දැන් key එකේ නම b නේ. key එක දීලා තියෙනවා b කියන නමයි. b කියලා දීලා දැන් මේක run කරන්නම්. ඉතින් මට output එක එනවා මෙන්න මේ විදිහට 80යි 90යි කියලා. ඒ කියන්නේ අපි දැන් මෙතන දෙන key එකට අනුව ඒකට අදාළ value එක මෙයා output කරනවා. දැන් මෙතන c කියලා දුන්නොත් මට 70 කියලා තමයි output එක එන්නේ. හරි. ඉතින් මම හිතනවා දැන් මේ වැඩේ තේරෙන්නේ නැති කියලා කොහොමද data එකක් අරගන්නේ කියලා. මම දැන් මෙතන තවත් පුංචි වැඩක් කරනවා. බලන්න මම දැන් කරන වැඩේ මෙතන a වල මෙතන නැති key එකක් මම දැන් දෙනවා. බලන්න මම දැන් මෙතන d කියලා දෙනවා. දැන් d කියලා key එකක් නැහැ ඇත්තටම. නෑ මම මෙහෙම කියන්නම්කෝ. ඔයාලට අවශ්‍ය වුණොතින් බැරි වෙලාවත් මේකට අලුත් key එකක් සහ value එකක් දාන්න. يعني අලුත් element එකක් ඕගොල්ලන්ට දාන්න අවශ්‍යයි නම් ඉතින් අන්නේ වැඩේ කරන්න වෙන්නේ මේ විදිහට මුලින්ම a කියලා දෙන්න ඕනේ. ඒ කියන්නේ යදාල dictionary එක sign කරලා තියෙන variable එකේ නම. ඊට පස්සේ මේකට දෙන්න ඕනේ key එක. key එක මම d කියලා දෙන්නම්. මෙහෙම දීලා සමාන ලකුණු දෙන්න ඕනේ. සමාන ලකුණු දාලා ඕගොල්ලෝ ඒ key එකට දාලා value එක sign කරන්න ඕනේ. value එක විතර මම දෙන්නම් list එක. මේකට මම දෙන්නම් 5යි 6යි 7යි කියලා. හරි. ඔන්න දැන් මම මේක run කරනවා. sorry මේක print කරගන්න ඕනේ. print කළා මම දැන් මේක run කරවොත් මට output එක මෙන්න මේ විදිහට එනවා. ඒ කියන key එකේ මේ ටික මේ විදිහට ඇවිල්ලා තිනවා. බලන්න අලුත් key එකක් ඇවිල්ලා තිනවා d කියන නමෙන්. ඒකේ value එක වෙන්නේ 5 6 7. ඉතින් මම හිතනවා මේ වැඩේ තේරෙන්නේ නැති කියලා කොහොමද අලුත් data එකක් අපේ dictionary එකට දාන්නේ කියන එක ගැන ඔයගොල්ලෝ හොඳ idea එකක් එන්නේ. කොහොමද මේක දාන්නේ කියලා. දැන් හිතන්න මට දැන් ඕනේ මෙන්න මේ 5 6 7 කියලා තියෙනවානේ මෙන්න මේ ඇතුලේ තියෙන sub list එක. මෙන්න මේ list එකකට තව value එකක් දාගන්න ඕනේ. ඉතින් ඒ වැඩේ කරන්න නම් අර මම කලින් list ගැන කතා කරපු දැනුමත් මෙතෙන්ට අවශ්‍ය වෙනවා. මුලින්ම අපි access කරලා ඉන්න ඕනේ key එක d කියලා තමයි key එක තියෙන්නේ. ඒ d කියන key එකේ මම දැන් හිතනවා මෙන්න මේ 6 මේ අලුත් එකනේ දාන්න ඕනේ. මම දැන් මෙතෙන්ට දෙනවා .append කියලා. මෙහෙම දුන්නොත් හරි ආවිද? අපි try කරලා බලමු. මෙතෙන්ට 8 කියලා දැම්මොත් ඔව් මට output එක හරියට වෙනවා. ඔන්න බලන්න මේ list එකට අලුත් item එකක් add වෙලා තිනවා 8 කියලා. ඉතින් මම append කරේ 8. හොඳට මතක තියාගන්න අපි දැන් මෙයා දැන් access කරලා ඉන්නේ. ඒ key එක විතර d. ඒ කියන්නේ මෙන්න මේ list එක. list එක අපි access කරාට පස්සේ අපිට පුළුවන් list වලදී කරපු හැම operation එකක්ම කරන්න. ඒ කියන්නේ මොකක් හරි data එකක් append කරන්න, අයින් කරන්න, නැත්නම් මොකක් හරි data එකක් වෙනස් කරන්න. මම දැන් වෙනස් කරලා පෙන්නන්න. වෙනස් කරන වැඩි තමයි මම දැන් කරන්න යන්නේ. හිතන්න දැන් මට ඕනේ දැන් මේකේ වෙන මේ 7 කියන value එක 70 කියලා වෙනස් කරන්න. නෑ 700 වෙනස් කරන්න. ඉතින් අන්න ඒ වැඩේ කරන්න මම දැන් මේක access කරලා ඉන්නේ. දැන් මම මෙන්න මෙතෙන්ට access කරලා ඉන්නේ. ඊට පස්සේ දැන් මේක list වල තමයි දැන් ඉන්නේ. list එක slice කරන වැඩි තමයි මෙතන කරන්නේ මම දැන්. මෙයා ඉන්නේ බිංදුවෙන් index එකේ මේක 1 මේක 2. ඒතර මම මෙතන තවත්
ස්ක්වයර් බ්‍රැකට් එකක් දාලා මෙතන 2 කියලා දෙන්න ඕනේ. මෙතෙන්ට අසයින් කරනවා 700යි කියලා. මම හිතනවා මේ වැඩි තේරෙන්නේ කියලා ඔයගොල්ලන්ට. හරි ඉතින් මට අවුට්පුට් එක එනවා මෙන්න මේ විදිහට. සබ් ලිස්ට් එකේ තියෙන 7 වෙනුවට 700 කියලා මෙතන මට අවුට්පුට් වෙනවා මේ තියෙන වැලියු එක චේන්ජ් වෙලා තියෙනවා. මෙන්න මේ වැලියු එක 700ක් කියලා චේන්ජ් වෙලා තියෙනවා. හරි ඉතින් මම හිතනවා මේ වැඩි ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. කොහොමද ඩික්ෂනරි එකට p values දාන්නේ? ඒගොම තියෙන values අපි අයින් කරන විදිහට දැන් කතා කරමු. අපිට පුළුවන් del කියන keyword එක දෙන්න මෙතෙන්ට. del කියන keyword එක දාලා මට දැන් ඕනේ මෙතන මෙන්න මේ c කියන key එකේ තියෙන value එක අයින් කරගන්න. ඉතින් මට පුළුවන් බොහොම සරලව මේක access කරලා c කියලා දෙන්න. ඔන්න බලන්න දැන් output එක මොකක් වෙයිද කියලා. මෙතන a 55යි b 90යි කියලා ඉවල තියෙනවා. හැබැයි c නෑ. මොකද මම මෙතන delete කරන්න කියලා මම දීලා තිනවා c කියන key එකට දාලා value එක. ඒතකොට value එක delete කරා කියන්නේ අනිවාර්යයෙන්ම key එකත් delete වෙලා යනවා. හරි. ඉතින් මේකත් එක්කම අපිට පුළුවන් පාවිච්චි කරන්න තවත් මේකටත් දාලා methods තියෙනවා මේ dictionary වල. මම උදාහරණයක් පෙන්නුවා. ඉතින් මේකේ තියෙනවා මොකක්ද ගන්නෙ? හිතන්න ඔයගොල්ලන්ට ඕනේ මේකේ තියෙන හැම key එකක්ම අරගන්න අපිට පුළුවන් get කියන keyword එක මෙතන දෙන්න. අතරම මේ get කියන කරන්නේ අතරම මොකක් හරි key එකකට අදාළ value එක අරගන්න එක මට පොඩ්ඩක් වැරදුනා sorry. මට දැන් ඕනේ මෙන්න මේ b කියන keyword key එකට අදාළව තියෙන value එක output කරගන්න. ඉතින් මට පුළුවන් a.get වරහන් ඇතුලේ අදාළ key එකේ නම මේ විදිහට දීලා මම දැන් මේක run කරන්න. මට 90ක් කියලා එනවා. ඉතින් මම මේක a කියලා වෙනස් කරොත් ඔයාලා දන්නවා 55 කියලා තමයි උත්තරේ එන්නේ. හරි මට 55 කියලා output එක ඇවිල්ලා තිනවා. හොඳයි ඉතින් අපි තවත් එකක් ගැන කතා කරොත් items කියලා තියෙනවා keyword එකක් sorry method එකක්. අපි මේක run කරොත් අපිට මේ items කියන method එකෙන් අපි කරන්නේ මේකේ තියෙන හැම item එකක්ම අපිට display කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් හරි මට output එක වෙල තියෙන මේ විදිහට dict items කියන්නේ මේක නිකන් අර මේ definition එක විතර දාලා තියෙන එක අදාළ නැහැ ඔයගොල්ලන්ට. මේක ඒචර ගණන් ගන්න එපා. මේ විදිහට අපි අර හදපු හැම key එකක්ම සහ value එකක්ම අපිට මේ list එකක් විදිහට list by list මේ විදිහට අවිල්ල තියෙනවා. ඔයගොල්ලන්ට පේන්නේ නැති. sorry list එකක් නෙමෙයි. tuple by tuple මේ විදිහට අවිල්ල තියෙනවා. ඒක save වෙලා තියෙනවා list එකකට. හරි. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් a.keys කියලා method එක දෙන්න. keys කියලා දුන්නාම මෙයා print කරන්නේ මේ තියෙන මේ dictionary එකේ තියෙන හැම key එකක්ම output කරගන්න පුළුවන් අපිට. හරි. ඉතින් මට මේ keys ටික බලා ගන්න පුළුවන් a b c කියලා. මෙන්න මේ dictionary එකේ තියෙන හැම key එකක්ම මට output කරගන්න පුළුවන්. මෙන්න මේ a.keys. මෙන්න මේ keys කියන method එක call කරලා. ඉතින් තවත් method එකක් තියෙනවා. sorry values කියලා. ඉතින් දැන් මෙතෙන්දී ඔයගොල්ලෝ guess කරන්න පුළුවන් මෙන්න මේ values කියන එකෙන් කරන්නේ මෙන්න මේ dictionary එකේ save කරලා තියෙන values print කරගන්න පුළුවන් අපිට. දැන් මේක run කරන්න. ඉතින් ඔයගොල්ලෝ පේනවා dict values කියලා definition එකක් එක්ක 55 90 70 කියලා output වෙනවා. හරි ඉතින් මම හිතලා මේ වීඩියෝ ඔයගොල්ලෝ තේරෙන්නේ නැති කියලා. අපි හැම data type එකක් ගැන කතා කරලා ඉවරයි අපි. තවත් කතා කරන්න දෙයක් තිබුණොත් මම ඒ අදාළ අවශ්‍ය අවස්ථාවලදී මම ඒ දේවල්ට කියලා දෙන්න. ඔයගොල්ලෝ basics දේවල් ටික තමයි අද මම කතා කරේ. ඉතින් ඔයගොල්ලන්ට මම හිතනවා මේ අද කතා කරපු දේවල් තේරෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් like එක දාන්න අමතක කරන්නත් එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන share කරන්න. ඒ වගේම තේරුම් නැති දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන් help කරනවා ඔයගොල්ලන්ට.
ඒ වගේම මතක කරන්න දුව අපේ වෙබ්සයිට් එකටත් එන්න අපේ softwares download කරගන්න පාවිච්චි කරන්න. ඒ වගේම මොන හරි bugs තියෙනවා නම් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවත් ඕගොල්ලෝ පුළුවන් එවන්න. අපි contact කරගන්න පුළුවන්, feedback එවන්න පුළුවන් අපේ වෙබ්සයිට් එකෙන්. ඒ වගේම මගේ GitHub account එකත් follow කරන්න මතක කරන්න එපා. තාමත් channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.